ලංකාවේ ජනප්‍රියම ටෙලිනාට්‍ය සහ වැඩසටහන් නැරඹීමට සිරස ටීවී YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. හරි හරි කලබල නැවෙන්නේ අපි හරි cool එකේ ඉන්නේ. ටීන් කොල්ලකෙල්ලන්ට හඳුන්වා දෙන කලින් ටීන් සෝප් දැන් රුපියල් 90කට. Thank you, Aye. Thank you, Idhar. Gita kata agaran, ne? Ne, ising Aye, me. Hadis gamana kya na gamam ben, ne, tine? Ena, yan, ne? Ne, mata kisi hadis yak, ne. Anitte ka mage grahacharya, kharakene vidyanu adda mata suba davasa. Oh, oh. Oya ada suba ati? Hebe ati mage grahacharya nu adda mata nanti ka suba I wage. Ne, nangi. Ape adenna kema gahachare gahayo karagenne ekama chakrawate ne ehida api dennata pa subai hari hari subai subai ehera ayya den yanawada e unata eka hari na ne agita katha kala biscuit deka ketti ekak denna ayyo ayye me me kadeeta giyana mata scene genna amathaka vela ne no problem oya naginna api gin Sini orangnya mau, diskalan aja, diskal aja, sini kita, awo. Me aye, matem aye waktu ke, terus metenya kita sini kira nih lewat nih, karuna kalau ya nama deh. Ah, hari hari, api benda apa sih kak, agila sini kira lah, sini orangnya villa, sini dala, untuk rara tega bumi. Tata. Ayo, mau ke teman, lewat tuh? Masya, mal handi pada pas pangku. Bebe, kawan megi dagingin nih. Ayo bang, umbo mau buruk ya nih. Mei deng umbo we bike ke piti pas Sri Dewi ti agen ekang kian nih de atene pasan, ha? Ya ini pasan, nama balak nih dia. Itu ngapi denna mereka mau baran nih bang? Eka baran? Kamu kobada Sri Dewi ke barat ini? Manda was kia kia usang indra tina tuh bah. Ea dawas kia ma usang indra tina tuh. Bayu ini pak, apa dengin lagi embara ke sama aneh? Oi, kamu sih, tapi dikian nih. Itim baru nang gila Sri Dewi kengah lena aku. Mana keran nih gila, kamu sih Sri Dewi sih? Kolek nih deh. Tawat kolleg yang ngomongnya gom persen ahana ada minyak? Ada macam mata. Hatta bagi apa mau kau ada Sri Dewi Sri Gila? Kau deh ban Sri Dewi usen villa itu villa balal balal ini. Mama ay Sri Dewi usen villa itu villa balal balal umpet kian. Itu kan hari nih? Nih macam emang ini mau kau ada Sri Dewi Sri Gila kia pangko. Kau itu diri tani papa. Mansi Dewi Wiswe gym mereka lagi bela. Itu orang Sri Dewi ubah Wiswe gym mereka di sana. Apa sih langkahnya gym mereka pau ke dalam sini ke? Baru usahnya mesinnya kayak lah tipu nih. Itu kau dating, ada ini ini ayo, kati ikut bela sama daning usah lah, ayam mati keragan. Ini pau ke dalam sini ke? Cuman Sri Dewi Wiswa, Sri Dewi Maha Wiswa, ecerai. Hamu. Danui macam mage ya, kita date kaki ni. Ayah ayah ayah, mama Sri Dewi Wiswai ku amu, umbe yang kita leh unah ni muka. Mama cak Sri Dewi wa mari kerana plan kalah dia ni. Fena kollek, Wiswai ku amu potak, awul jana mana? Dah tu Sri Dewi kemati tu umbo bandin ni. Kepai, tak kala, api dia ni Baiknya double dalah. Kamu itu nang emel dah ni macam? Dah itu rekawat tu berapa banding? Kebal deh kata kerla langgeng banding lah.
මචං මට ආසයි බලගේ ජිම් එකට එන්න. එතකොට මට පුළුවන් ශ්‍රීදේව උසන්න. ශ්‍රීදේව උසන්න ආස නම් අසද්ද බඳලා එකපාර මුස ගනින්ග බා උඹ. නිකම් මේ සල්ලි කිවල උසන්න හදන්නේ. මචං ප්‍රැක්ටිස් නිරන්තර පුහුණුව ඉතා වැදගත් ඕනවත් දෙයක්. See you. බර මාව උස්සන්නේ මිතෙන්නේ. ආයි. මේකි මාවත් අඳගෙන තඩියත් එක්ක වෙන ගේම කරලා ඇස් වෙන හදන්නේ. බලමුකෝ තඩියා. ශාෂා ඕන මාර හැන්සම් දැන්ග මට ලව් කරන්න හිතනවානේ ලව් වඩනයිද වීලු ඔයා දන්නවද මට මොකද උනේ කියලා මම මුල සීන් එකම ලයිව් අහගෙන හිටියා. පරාදේ වා මෙහෙම අතලයක් දෙනවා කියලා දන්නවනම් මම ඔයාලට වයිබර් කෝල් එකක් කරගෙන වීඩියෝ ඔන් කරන්න කියලා. ඒතර මට සීන් එක ලයිව් බලන් ඉන්න තිබ්බා. පරාදේ. අනම් මාර ගෙල්ලෙක් තමයි මනි. මම මේ ගුටි කෑ ඔයා හින්දා ඔයාට උදව් කරන්න ගිහිල්ලා. අර මරයාගේ ගෝලයන්ගෙන් ගුටි කාලා ඉන්නේ මට ඔයා ඕම කතා කරනවනේ. අඩුම ගානේ ඇහුවද ඔයාට රිදෙනවද කියලාවත් නෑනේ. ඒක ඉතින් කියන්න දෙයක් නෑනේ. මුණ දැක්කම් පේනවා දෙන එක නම් දීලා දිනන අය මදි නොකියන්න. පව් අපේ අම්මා නිකාරි මේක දැක්කොත් පපුව පැල්ලේ මැරෙයි. මේ දැයිද මාරියන්ටි ටෝක හංගන්න බෑනේ. ඔන්න ඔය ඇත්තට මුණ දෙන්නකෝ. මොනවද ගිහින් කියන්නේ? ඈ ඇත්ත කියන්න. මොනවද මං කියන්නේ? අර මැරෙගෙන් ගුටි කෑවා කියලා කියන්නද? මේ ආ කොල්ලෙක්නේ කොල්ලෙක් ඉතින් ගුටි කනවා කියන එක මාර අමුතු දෙයක් නෙවෙයිනේ මේ අනිතිකරිමු ආ ත්‍රිවිල් කාරන්නේ ත්‍රිවිල් කාරෝ කියන්නේ ඉතින් අර නිතරම වලියට බර අයනේ මේක දන්නවද මට අච්චර ගුටි කාපු කිවසන්න පුළුවන් හැබැයි ඔයාට ඔහම ඇඟීමක් දැනීමක් නැතුව කතා කරන එක මට ඉවසන්න බෑ අයියකෝ මං ගුටි කෑ උඹ හින්දානේ ආ මේ මං ඔයාට කිලි ගුටි කන්න කිව්වේ නෑනේ මං කිව්වේ ඔයාට වෙරළු මද්දුව හම්බෙලා අපොයින්ට්මන්ට් එකක් ගන්න කියලා විතරයි නේද ඔය ගුටි කන්න කියලා නෙමෙයි මාව අල්ලන්නේපා අනිවා දන්නවද ඔයා ඔහොම ගියද්දි මට හිතන දේ ඈ දන්නේ මට දැනගන්න ඕනේ නෑ දැනගන්න ඕනේ ඔබ දැනගන්න ඕනේ මට මෙහෙට තමයි හිතෙන්නේ අර වෙරළු මද්දුව ගිනේ තිබ්බ පිස්ටල් එක කරන් ඌට තියන්නතෝ මට තියාගන්න ඕකේ නෝ ප්‍රොබ්ලම් ඈ ඔට එහෙම හිතනවා නේද ඔයම් කරන්න මට ප්‍රශ්න නැහැ මේ හැබැයි මට මේක දැනගන්න ඕනේ ඔයා වෙරළු මද්දුවෙන් අපොයින්ට්මන්ට් එකක් ගන්න වැඩේ කරලා දෙනවද නැද්ද බැරි නම් කමක් නැහැ ඉතින් කවරුව ගන්න පුළුවන් දැන් ඉතින් ගුටි කාලා එක්ස්පීරියන්ස් එක තියෙන එකේ මම මොක කරන්නම් ඉතින් වැඩි මුණොත් නැරෙයිනේ මේ හැබැයි මම වැඩි කල් ගන්න බෑ මෙච්චර කාලයක් නැයි මට කල් ඕනේ ගද්ද බම් මේ අදිසිය මේ තාම ගුටි කාපු වේදනාවක් දැස්සේ නැහැ කනට ගහපු පාරල් දෙක තාම කුහුම් ගන්නවා මොන මගුලක්ද මේ පරක්කු වෙන ගිතින් වාගේ වැඩ පරක්කු වෙන්න වෙන්න ඕටම තමයි පාඩු මං ගියා හරි බම් මම මේක ඉතින් මෙච්චර කිච්ච වෙන්නේ පිටපියකෝ මම බෝ බැඳලම තමයි පස්ස බලන්නේ
මම යනවා. හවස පුතාට ක්ලාස්. මම සුමුදුව එක්කගෙන යන්නම් අක්කේ. ඔයා කලබල වෙන්න ඕනේ. අයියා එනවා. ඔයා ගෙදරට වෙලා ඉන්නකෝ. අපේ ආදිනේ අක්කේ අයියට කරදර කරන්නේ. එයාට වැඩ ඇතිනේ. මම සුමුදුව එක්කගෙන ගිහිල්ලා එක්කගෙන එන්නම්. මේ බොහොම ස්තුතියි මට උදව් කරන්න හැදුවට. අපි අපේ වැඩේ කරගන්නම්කෝ. ඔයා පාඩුවේ පැත්තකට වෙලා ගෙදර වැඩක් කරගන්න. මට මතකයිනේ දවසක සුමුදුව ගේන්න ගිහලා වෙච්ච දේ. ඒකේ දෙවෙනි කොටස මට බලන්න ඕනේ නෑ අද. ඔයා එරෙව්වයි කියලා මං ඔයාලට බයත් නැහැ. නංගි. සපුමල් එහෙම ආවොත් මං නැහැයි කියලා පණිවිඩය දැනගන්න. පුළුවන් වුණොත් මගේ ෆෝන් නම්බර එක දීලා කියන්න මට කෝල් එකක් දෙන්න කියලා. අනේ මට බෑ ඔය කේකාර පණිවිඩය කියන්න. එක එක කියන්නේ පානංගි. එයා වැදගත් කෙනෙක්. එයා මාවන ඉලියක් කරන්න හදන්නේ. මේ හිතට දෙන්න හැම මොකුත් කියන්න එපා. මාවත් මට අර ටික දැම්ම දෙන්න පුළුවන්. ඔයා නම් මාරයි පැටියෝ. උඩ ගෙඩියා. මේ මං එන්න ටක් ගහා. හොඳේ. හරි. ඉක්මනට එන්න මම බලන් ඉන්නවා. දියා බලනවා වගේ බලන්නේ බලනවා වගේ හැටි මේ ටවල් එක පිටින් ආවේ ඉතින් මේ නාන්න හැදුවා විතරයි මේක නැතුව දෙන්න කියන්නේ හොඳට ඔහම හරි ආවේ පුදුම 100ක් නෝට් තියෙන්නේ සල්ලි කිව්වහම ඔක්කොම අමතක වුණා බබා රුපියල් 1000ට මෙහෙම නම් කොහොමද ලක්ෂයක් විතර දෙනවා කිව්වොත් මේ මුකුත් නැ මේ ඔය අයිල්ල රුපියල් 1000යිනේ මං ඔයාලට 2000ක්ම අරගෙන ආවා නෑ ඒ කියන්නේ පළවෙනි පියවර සාර්ථකයි. අපිට තියෙන්නේ දැන් දෙකටම වැඩේ කරගෙන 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 යන්න. අනේ මේ මට බෑ. මේක ගන්න විඳ දුක දන්නේ මම විතරයි. මට බෑ. හරි හරි අපි අමාරු නම් වැඩේ අතහැරලා දාමු. ලේසි නම් කරගෙන යන්. හරි හරි දෙන්නකෝ සල්ලි. අහක බලාගන්න. අහක බලන්නේ මොකටද අනේ සල්ලි දෙන්නේ? අහක බලා. ආ මේ රුපියල් 2000 දැන් නම් මට ලක්ෂ 2ක් වගේ වටිනවා. යන වෙන මාගර කන්නද? මයි. මාර කේසයක් වුණානේ. ඔව්. ඔබට ඉතින් හැමදාම වෙන්නේ මාර කේස්නේ නේ. මේකයි උනේ මේ මං නාන්න බාත්รูම් එකට යද්දි මං ගාන ෂැම්පෝ එක ඉවර වෙලා. ඊට පස්සේ මං ටවල් එකක් පටලගෙන ටක් ගාලා ගියා කඩේට. ඇත්තද? කොයිද ඉන්නේ උඹ ගිනාපු ෂැම්පෝ එක වෙන්න බම් බලන්න මට. කඩේට ගියාම ඊට වඩා කේස් එකක්. මං ගාන ෂැම්පෝ එක කඩේ නෑ. ඉතින් මං ඉතින් ආපහු ශෂී පැකට් ගන්නත් බැහැ. මේ ගෝවින්දයෝ උඹ අර චිත්‍රපට වල ඉන්න ගෝවින්දයා දාන ජෝක් නම් මට දාන්න හදන්න එපා. මට විශ්වාස නැහැ. මේ ඔබගේ සල්ලි. රුපියල් 2000ක්. මේ මගේ සල්ලි. මම ඒ අමාරුවෙන් හම්බ කරගත්තු ඒ මේ. ඇත්තද? ගොඩාක් මහන්සි ඇති නේද? සල්ලි හම්බ කරලා?
මේ හම්බ කරනවට වඩා මහසියා මේ මේක හොයාගත්තේ අම්මෝ මෙන්න මෙහෙට දීපන් ඔක්කොම මේ සතියක් දෙකක් කන සල්ලි මේ මගේ සල්ලිනේ මොකද බං උඹ මේ කොල්ලව මරාගෙන කණ්ඩා දන්නේ ගමන බාන්නු කාජි මම මේ ටවල් එක ගඳගෙන කඩේ ගිහපේ වැරදිද වැරදි නෑනේ එයාමට වයින්ෝ කිසිම වැරද්දක් නෑ ඔබට ඕන එකක් මෙන් දාන්න යකෝ මුංගේ තාත්තා ඔය වයසට අඹුඩේ ගහගෙන කුඹුර කෙටුවේ යා මොකෝ ඊයා කියන්නේ කුඹුර කෙටුවා විතරක් නෙමෙයි අඹුඩේ පිටින්ම මේ කඩමණ්ඩිය පහු කරාගෙන තමයි ගෙදරට ආවෙත් ආ ඒකනේ තාත්තා අඹුඩේ පිටින් මේ කඩවල් ගහන ගියා නම් මම මේ තුබයක් ඇඳගෙන කඩේ ගියාමක් කරනවද නේද ආච්චි ඔය එක එක ගෑනු කියන දේවට කන් දෙන්න එපා මම උඹට ඕන එකක් ඇඳගෙන ඵලයක් අන්න හරි කවුද එක එක මේ අම්මේ මං මුගේ අම්මා මූ මගේ පුතා කොහොමද එක එක වෙන්නේ උඹ හන්දනේ මං කියන දේ ඔය එක එක කියනව නෙමේ හරි අම්මේ ඔය අම්මයි කියලා බං ඒ කියන පිස්සු කතා එක එක කතා අහන්න යන්න එපා උඹ උඹ උඹට ඕන දේ කරපන් උඹ මං කියන දේ ආපන් හරි ආච්චි මේ ඔයා ඔයාගේ පුතා හදාගන්න මම මගේ පුතා හදාගන්න කට කට මේ කට බොහොම වැඩි උඹ දැනගනින් මගේ පුතා හදන්නේ මේ මම මගේ පුතාගේ පුතා හදන්නේත් මේ මම හරියට හරි ආච්චි මගේ පුතා තාච්චි හදන්න මගේ පුතා තාච්චි තාත්තේ තාත්තේ උදේ මට අහන්න අම්මේ මේ ඉන්නේ ඉන්නේ දැන් නැතරට පස්සේ මෙතෙන්ට ගෙනවද කියලා මෙන්න තමයි කරේ නගින්න නෑ නේ නිකා හිටහම් මං ඉන්නේ මගේ පුතාගේ ගෙදර ගෙදර ගිනා තියනවා පුතන්ට නල්ලවන්නේ නෑ මේ එනකොට ගෙනාවනේ මේ ගෙනාවනේ අනේ පුතේ මට ඇත්ත කියපම් පුතේ කවුද උඹට තඩි බේනේ සුදන්නේ වාට මට කවුරු තඩි වරන්නද මේක පොඩි ඇක්සිඩන්ට් එකක් හොඳ ඒක මාර ඇක්සිඩන්ට් එකක් නේ බා ත්‍රිවිල් එකට පොඩි හීරීමක් අත්නේ උඹේ මූණත් ආඩුව නම් සේරම නිල් වෙලා ඇඟපතක් සේරම තුවාල වෙලා එහෙමත් ඇක්සිඩන්ට් වෙනවද බා මට කියන්නේ ඉතින් වීල් එක බේර ගන්න ගිහලා තමයි මට එච්චර ඩැමේජ් උනේ මට කියන්න අර මොඩේක් වගේ ලොරි කාරයක් දැම්මනේ අරස් කරලා බොරුවා ඉතින් මම දන්න ශිල්පිය දාලා පත බෑවෙන්න බ්‍රේක් එක ඇදලා ඇරියා රෝද දෙක උඩ ගියා මං විසිකලා වැටුණා මං උඹට කොච්චර නම් කියලා තියෙනවද ඔය පරිස්සමින් රස්සාව කරන්න කියලා ඔය කෙහෙල් මල් මකබා විකුණලා දාලා කන්තෝරුවක රස්සාවක් හොයාගනින් පුතේ පොඩ්ඩක් හිටපන්කෝ මං ගිහිල්ලා උඹට බොන්න වෙනවා ගැට එකක් හදාගෙන එන්න එතකොට වේදනාව නැති වෙලා ආය ඩිංගක් හිටහම් අකලංක ඔම වාඩියා අම්මට කියපු බොරු රිපීට් කරන්නේ නැතුව මට කියපන් ওই විදිහට ඉදිමෙන්න කවුද උඹට ගැහුවේ කියලා අන්තර පිසුද තාත්ත මට කවුරුත් ගැහුවේ නැහැ මුළු දවසම අසෝත් එක්ක ඔට්ටු වෙන මම දන්නවා වැටුනම එන තුවාල මොනවද ගුටි කෑවම එන තුවාල මොනවද කියලා එහෙනම් තරලව මට කියපන් ඔය විදියට ඉදිමෙන්න කවුද උඹට ගැහුවේ කියලා තාත්තේ අම්මට කියන්න එපා හොඳේ මේක උනේ පාක්කේදි මගේ යාළුවෙක්ට සෙට් එකක් දාගෙන තඩි බානවා මම ඉතින් දන්නේ නැද ෂේප් කරන්න මැතර පැන්නා එතකොට තමයි ඉතින් මට වැදුනේ පාරවල් දෙක තුනක් ඒකත් බොරුවක් තමන්ගේ කේස් එකකට ගිහිල්ලා කන ගුටි ඒ වයින් හැදෙන තුවාලයි අනුන්ගේ කේස් එකකට මැදට පැනලා වදින ගුටි ඒකෙන් හැදෙන තුවාලයි වෙනස් ඔය දෙවිදියටම මම ගුටි කාලා තිනවා මට දැන් කියපන් ඔය විදියට උඹට ගැහුවේ කවුද කියලා බොහොම සරලව ඔය දෙන් තාත්තට කියලා දැන් විශ්වාස කරන්න බෑනේ ඕකනේ ඇත්ත කියපන් එතකොට මම විශ්වාස කරන්න ඉතින් දෙයනේ මං ඇත්ත තමයි කියන්නේ මට කවුරුත් ගැහුවේ නැහැ අර කේස් එකට ගිහින්ද මං ගුටි කෑවා මගේ යාළුවා වෙනුවෙන් ඉච්චරයි හරි හරි මම ඔන්න ඇඳගත්තා මේක
උඹේ කේස් එකකට ගුටි කාපු එකක් නෙවෙයි වෙන්නේහෙක්ගේ කේස් එකකට මැදට පැනලා වෙච්ච දෙයක්. හරි. මං එහෙමම හිතන්නම්කො දිගටම. ඉතින් හරි හරි ඒක තමයි ඉතින් ඇත්ත. හොඳයි. මං දිගටම එහෙම ඇඳලා ඉන්න. හැබැයි ඊළඟ පාර උඹ ඕම ගුටි කනවා මගේ ඇස් දෙකට දැක්කත් මං ඒ පැත්ත හැරිලවත් බලන්නේ නැතුව නොදැක්ක වගේ කෙලින්ම යනවා අන්න ඒක විතරක් හොඳට මතක තියාගනි. හරි. හරි හරි කලබල නැවෙන්නේ අපි හරි කූල් එකේ ඉන්නේ. නේබරයා තමුසලාගේ ඇඟේ සාහිත්‍ය කලඳක්වත් ගෑවිලා නැහනේ. කොඹට පිස්සු. නැත්තම් බෝ ගෙදරින් පන්නලා දින්නේ. ওই දෙකෙන් එකක් ෂුවර්. රට යන්නත් පුළුවන්. හැබැයි ලක්ෂ 20ක් ඕන. තමුසෝ අනුන්ගේ ගෑනු දිහා බල බල ඉන්නේ නැතුව පාර දිහා බලාගෙන යනවා කො. අනුන් ගෑනු මේ කො උඹේ ගෑණි. 1 2 1